ජාත්‍යන්තර මානව හිමිකම් ගෝලීය මෙහෙයුම හරහා ජීවනෝපායන් අහිමි වී කඳවුරුවල නවාතැන්ගෙන සිටින සහ තවමත් ඇඳුම් සහ වියලි ආහාර ද්‍රව්‍ය නොලැබුණු ශ්‍රී ලාංකික ජනතාව සඳහා ඇඳුම් සහ වියලි ආහාර ද්‍රව්‍ය එකතු කිරීමේ ව්‍යාපෘතිය දෙසැම්බර් 1 වෙනි දින ආරම්භ වූ අතර පහුගිය මාසයේ පුරා කුරුණෑගල, හොරම්බාව, වැල්ලවත්ත, දෙහිවල, ගල්කිස්ස, මීගමුව, අකුරණ, කටුගස්තොට, පරගහදිනිය සහ මාවනැල්ල යන ප්‍රදේශවල අඛණ්ඩව ක්‍රියාත්මක වුණා. ජාත්‍යන්තර මානව හිමිකම් ගෝලීය මෙහෙයුමේ සමූහ අධ්‍යක්ෂ සහ මාධ්‍යාධ්‍යක්ෂ මාධ්‍යවේදී ෆස්ලාන් මහතා සහ බදුල්ල වැලිමඩ ප්‍රදේශයේ පදිංචි ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වූ ASM මුස්ෆීර් මහතා සහ තවත් කීප දෙනෙකු ඇඳුම් සහ වියලි ආහාර ද්‍රව්‍ය එකතු කිරීම සහ බෙදා හැරීම සිදු කරන ලදී. මෙම අවස්ථාවේදී මහජනතාව විසින් මූල්‍යමය ආධාර සහ ඇඳුම් ලබා දෙන ලදී. මෙම වැඩ ව්‍යාපෘතිය අඛණ්ඩව දින 32ක් පුරා සිදු කරන ලදී. ජනතාවගේ විශ්වාසයට සාක්ෂියක් ලෙස මනුෂ්‍යත්වයට පමණක් ආදරය ස්විච්ඡාවෙන් ඉදිරිපත්ව විවිධ බාධක සහ අභියෝග ජයගනිමින් තම ශ්‍රී ලාංකික ඥාතීන් සඳහා ඇඳුම් සහ වියලි ආහාර ද්‍රව්‍ය එකතු කිරීම සඳහා සහන වන්දනා ගමනක්ද සිදු කරයි. අටවන ආදීරේදී කුරුණෑගල ගිරිඋල්ල ගම්වතුරෙන් පීඩාවට පත් ප්‍රදේශවල ජනතාවට ඇඳුම් බෙදා දීම සඳහා ගබඩා ප්‍රදේශයෙන් ඇඳුම් රැගෙන ගියෙමු. මේ අවස්ථාවට ජාත්‍යන්තර මානව හිමිකම් ගෝලීය මෙහෙයුමේ සමූහ අධ්‍යක්ෂ සහ මාධ්‍යාධ්‍යක්ෂ මාධ්‍යවේදී ෆස්ලාන් මහතා සහ ඔහුගේ ඥාතියෙකු වන බදුල්ල වැලිමඩ සිට ASM මුස්ෆීර් මහතා සහ තවත් කීප දෙනෙකු ගමන් කළහ. මෙම ප්‍රදේශයට ප්‍රවාහන පහසුකම් සපයන ලද්දේ කුරුණෑගල අස්සදුම් ප්‍රදේශයේ IMAX මුද්‍රණ සමාගමේ හිමිකරු වන රිස්වාන් හනීෆා මහතා විසිනි. ඉන්පසු රැගෙන ගිය ඇඳුම් පාසල් පරිපාලනයට බාර දුන් අතර ලදරුවන්ට විශේෂ භාණ්ඩ ලබා දෙන ලදී. ඉදිරි භාණ්ඩ දිවිනි පුරා විපතටපත් ජනතාවට ඔවුන්ගේ අවශ්‍යතා දැන බෙදා හැරීම සැලකිය යුතු කරුණකි. සුබ සන්ධ්‍යාවක් වේවා. ඇත්තටම මේ ජාත්‍යන්තර මානව හිමිකම් ගෝලීය සංගමේ මේ අපිට මේ රිස්වාන් හාජියාර් කුරුණෑගල රිස්වාන් හාජියාර් හරහා සම්බන්ධීකරණය කරලා අපේ මේ ගිරිඋල්ල ගම් වතුරෙන් අවතන් වූ පවුල් කීපයකට ඇත්තටම මේ වෙලාවේ ඇඳුම් පැළඳුම් ලබා දීලා මේ වෙලාවේ මේ කරන කටයුත්ත සම්බන්ධව මේ ජාත්‍යන්තර ගෝලීය මෙහෙයුම් සංගමයට බෙහෙම ස්තුතිවන්ත වෙනවා. මේ මාහරගම ගිරිඋල්ල මේ අල් නූර් ජුම්මා මස්ජිද් පල්ලියේ මම බාටාගාරිකතුමා හැටියටත් අපේ ගමට මේ වගේ දෙයක් සම්බන්ධීකරණය කර රිස්වාන් හාජියාර් මහත්තයාටත් ඒ වගේම මේ කටයුත්තේ අනෙකුත් නිලධාරි මහත්තුරුන්ටත් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. මෙවැනි කටයුත්තක් මේ වෙලාවේ ලකලැස්ති කරලා දීලා ලබා දීම පිළිබඳව. வணக்கம். இன்று 32வது நாளாக சர்வதேச மனித உரிமைகள் உலகளாவிய பணி மூலமாக டித்வா சூறாவளியால் பாதிக்கப்பட்டு வெள்ள அனர்த்தத்தினால் பாதிக்கப்பட்ட மக்களுக்கு தொடர்ந்தும் எமது பணிகளை நாங்கள் செய்து வருகிறோம். குறிப்பாக உலருணவுப் பொருட்கள், உடை வகைகளை மிகவும் பாதுகாப்பான முறையில் இலங்கையில் முப்படையினரின் உதவியோடு பல பகுதிகளுக்கு கொண்டு சென்றோம். நேற்றைய தினம் மன்னார் பகுதிக்கு விஜயம் செய்திருந்தோம். குறிப்பாக நாங்கள் அதிகாலை 3 மணி அளவில் மன்னாரிலிருந்து இங்கு வந்தும் இன்றைய தினமும் தொடர்ச்சியாக இந்த சமூக பணிகளில் ஈடுபட்டு வருகிறோம். இதற்காக உதவி புரிந்த அனைவருக்கும் எமது ஆத்மார்த்தமான மனமார்ந்த நன்றிகளை தெரிவித்துக் கொள்கிறோம். குறிப்பாக இன்றைய தினம் குருநாகல் மாவட்டம் நாரம்மல பன்னல பிரதேச செயலத்துக்கு உட்பட்ட கிரியுள்ள ஜும்மா பள்ளிவாசலுக்கு பொறுப்பாக இருக்கும் இங்கே இந்த பகுதியில் டித்வா சூறாவளி காரணமாக வெள்ளத்தால் பாதிக்கப்பட்ட மக்களுக்கு எங்களால் முடிந்த சிறிய அளவு உடைகளை நாங்கள் எமது வாகன பிரச்சனை காரணமாக எங்களால் முடிந்த சிறிய ஒரு தொகை உடைகளை நாங்கள் இன்று அவர்களிடம் கொண்டு வந்து ஒப்படைத்துள்ளோம். தொடர்ந்தும் இணைந்திருங்கள். சர்வதேச மனித உரிமைகள் உலகளாவிய பணி மூலமாக நாங்கள் மக்களது இயல்பு வாழ்க்கைக்காக என்ன தேவைப்படுகின்றதோ எமக்கு தொடர்பு கொண்டு எங்களால் முடிந்த உதவிகளை நாங்கள் செய்வதற்கு தயாராக இருக்கிறோம் என்றதை இந்த நேரத்தில் புரிந்து கொள்ள விரும்புகிறேன். நன்றி, வணக்கம்.